රසායනික පොහොර ආනයනය සීමා කිරීමේ තත්ත්වය අපේ රටට කොහොමද බලපාන්නේ කියලා විවිධ කතිකාවත් මේ අවස්ථාවේ ඇති වෙගෙන යනවා. මම හිතනවා මේ සම්බන්ධයෙන් කඳවුරු දෙකක් හැදිලා තිනවා. ඒ කියන්නේ රසායනික පොහොර පවත්වාගෙන යා යුතුයි කියන වශයෙන් සිටින කඳවුරක් සහ දීර්ඝකාලීන වශයෙන් මේ රසායනික පොහොර වලින් ඈත් වෙලා පාරිසරික ක්‍රමයට ගොවිතැන් කළ යුතුයි කියලා තර්ක කරන කණ්ඩායමක් දීර්ඝ කාලයක් තිස්සේ එම පියවර අරගෙන යනවා. එතකොට රට රසායනික පොහොර වලින් මෑත් වෙලා කාබනික තත්ත්වයට යා යුතුයි කියන සමස්ත කතිකාවත එහෙම නැත්නම් ඒ කාරණේ සුදුසුයි කියන එක පිළිගන්න දැන බහුතරයක් ඉන්නේ. නමුත් මේකට යා යුතු ක්‍රමවේදය මොකද්ද කියන එක ගැන සම්බන්ධයෙන් තමයි ප්‍රධානම මම හිතන්නේ ගැටලුකාරී තත්ත්වය පවතින්නේ. කොහොමද මේකට යා යුතු පියවර කියන එක. නමුත් මේ අවස්ථාවේදී රාජ්‍ය මට්ටමින් තීරණයක් අරගෙන තියෙන රසායනික පොහොර ආනයනය නවත්වන්නට ඒක ටිකක් හදිසි තීරණයක් විදිහට තමයි බොහෝ දෙනාට පේන්නේ. ඒ කෙසේ වෙතත් මේ කාරණය මොන විදිහටද බලපාන්නේ මෙහිගේ ඉලක්කම් මොනවද කියන එක ගැන විවිධ මට්ටමේ අධ්‍යයන සිදු කරගෙන තියෙනවා සිදු කරගෙන යනවා. මේ අවස්ථාවේදී මම අදහස් කරා දැනට පොදුවේ ලැබ තිබෙන දත්ත වලින් ඒ කියන්නේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ මහ බැංකුව සහ වෙනත් ආයතන වල පවතින දැනට පවතින දත්ත සංසන්දනය කරලා මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියන කාරණේ ගැන අධ්‍යයනයක් කරොත් මේකට මුහුණ දෙන ආකාරයට කොහොමද කියන එක ගැන පැහැදිලි අදහසක් රටට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. අප බැලු බැලමට මතු පිටින් අපිට පේන කාරණා තමයි රසායනික පොහොර ආනයනය කිරීමට යන විශාල වියදමක් ඉතුරු වෙනවා. ඒකට මේක මොකක්ද කියන එක අපි දන්නවද? සාමාන්‍ය මේ සම්බන්ධයෙන් ඉහළ මට්ටම් වල රාජ්‍යාන්තර සම්බන්ධ අය දන්නවා. නමුත් මම හිතන්නේ පොදු ජනතාව දන්නවද? සාමාන්‍ය ව්‍යාපාරික ජනතාව මේ ගැන දන්නවද කියන කාරණේ සලකා බලන්න ඕන වැදගත්. අස්වැන්න අඩු වෙනවා කියන පොදු මතයක් තියෙනවා. රසායනික පොහොර භාවිතය අඩු වීම නිසා විශේෂයෙන්ම අපි භාවිත කරන දෙමුහුම් බීජ වර්ග පුරුදු වෙලා තියෙන අධි රසායනික පොහොර භාවිතයට එම නිසා අස්වැන්න අඩු වෙයි. ඒ වගේම එම හේතු නිසාම ගොවින්ට ආදායම් නැති වෙයි කියන කතිකාවතක් තියෙනවා. වසවිස නැති ආහාර අපිට කන්න ලැබෙයි කියලා බලාපොරොත්තුවකුත් තියෙනවා. නමුත් මේවා කොපමණ ප්‍රමාණයකට වෙයිද අපිට මේක දරා ගන්න පුළුවන් වෙයිද අපි මේකට සූදානම් වෙන්න ඕනේ කොහොමද කියන කාරණේ ගැන පැහැදිලි අදහසක් අපිට මේ අවස්ථාවේ නැති බවයි පේන්නේ. අපි බැලුවොත් රසායනික පොහොර ආනයනය සඳහා රජය 2020 අයවැයෙන් වෙන් කළ මුදල මිලියන රුපියල් 34000යි මේක මම ලබා ගත්තේ අයවැය සාරාංශය සම්බන්ධයෙන් ඉදිරිපත් කරලා තියෙන ලියවිල්ලෙන්. එතකොට අස්වැන්න අඩු වීම නිසා කොපමණ කෙටි කාලීන ආදායම අපිට අපනයන භෝග වලින් අඩු වෙයිද? එහි තියෙන දීර්ඝකාලීන බලපෑම කුමක්ද? දේශීය පොහොර නිෂ්පාදනය කිරීම නිසා රැකියා ප්‍රමාණයක් වැඩිපුර බිහි වෙයිද? ඒ වගේම අස්වැන්න අඩු වීම නිසා ආහාර මිල කොපමණ ඉහළ යයිද කියන මේ කාරණා ගැන අපි ටිකක් සැලකිලිමත් වෙලා බලන්න ඕනේ. මේක කොච්චර මට්ටමකට ඇත්තටම අපිට බලපායිද කියන කාරණා. අපි ප්‍රධාන වශයෙන්ම දැන් මේක සාතිකාරයේදී තියෙන ප්‍රධානතම වගාව තමයි වී වගාව. මොකද අපේ ප්‍රධාන ආහාර භෝගය. මේකට කොහොමද මේ தත්ත්වය බලපාන්නේ කියන එක බලමු. දල වශයෙන් ගත්තොත් රසායනික පොහොර භාවිතය නතර කිරීම නිසා වී වගාව තුලින් පමණක් මිලියන 13200කට ආසන්න ප්‍රමාණයක් ඉතිරි වෙයි කියලා හිතන්නට පුළුවන්. මම මේක ගණනය කරේ වසරකට අක්කර ලක්ෂ 22ක්. ඒ කියන්නේ මහ කන්නේ අක්කර ලක්ෂ 15කට ආසන්න ප්‍රමාණයක්, යල කන්නේ අක්කර ලක්ෂ 8කට වගේ ප්‍රමාණයක් වගා කෙරෙනවා. එතකොට අවම වශයෙන් අක්කරයකට පොහොර කිලෝ 100ක්. නමුත් නිර්මිත ප්‍රමාණය නම් පොහොර කිලෝ 220ක් දාන්න කියලා අක්කරයකට. නමුත් සෑම ගොවියම මේ ආකාරයට පාවිච්චි කරන්නේ නැහැ. අවශ්‍ය වෙන්නේ නැහැ මේ ප්‍රමාණය. දල වශයෙන් ගත්තත් පොහොර කිලෝ එකක් රුපියල් 60 කියන්නේ වෙළඳපොළ මිල විදිහට ගණනය කරේ. ගොවියාට සමහරලාට මේක සහන ආධාරයක් වශයෙන් ලැබෙනවා. නමුත් රාජ්‍ය වියදම විදිහට මිලියන 13200ක් ඉතුරු කරගන්න පුළුවන්. අස්වැන්න අඩු වීම නිසා සහල් මිලට මොන වගේ බලපෑමක් ඇති වෙයිද? දල වශයෙන් ලංකාවේ තාම කියන්නේ අක්කරයකට කිලෝ බුසල් 80ක් 100ක් අතර ප්‍රමාණයක් ලැබෙනවා. අපි සාමාන්‍ය ගත්තොත් ඒ කියන්නේ රසායනික පොහොර භාවිතය නිසා අක්කරයකට කිලෝ 1700ක් පමණ ලබා ගන්නට පුළුවන්. කාබනික ක්‍රමයට කරොත් බොහෝ අයගෙන අස්වැන්න අඩුයි කියලා. ඒක නිසා අපි ගණනය කිරීම වලින් ගත්ත අක්කරයකට කිලෝ 1300ක් කියන ඉලක්කම. නමුත් මගේ පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. අපි අලව්වේ කාබනික ක්‍රමයට කුඹුරු වගා කරන අක්කරයට කිලෝ 1500ට වඩා වැඩි ප්‍රමාණයක් ලබා ගත යුතුයි. ඒ වගේම අතුරුගිරිය අපි අත්දැකීම් තියෙනවා. අක්කරයට කිලෝ 1000
600ට ආසන්න ප්‍රමාණයක් හෝ ඊට වැඩිනුත් ලබාගත් කුඹුරු. කෙසේ වෙතත් අපි යම් කිසි මට්ටමක තීරණය කළොත් අස්වැන්න 120කට 30කට අතර ප්‍රමාණයකින් අඩු වෙනවා කියන මට්ටමේ ඉඳලා ගණනය කරොත් වර්තමානයේ වී කිලෝ එක රුපියල් 50කට විකුණන වී කිලෝ එක ගොවියාට අසාධාරණයක් නොවි ලබා ගැනීමට නම් රුපියල් 70 දක්වා ඉහළ යාමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ නිෂ්පාදන වියදම අක්කරයට රුපියල් 36000 සිට රුපියල් 44000 දක්වා ප්‍රමාණයකට ඉහළ යන්නට පුළුවන්. මේ 36000 කියන එකත් නැවතත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව කියන අක්කරයකට වියදම් වෙන රුපියල් 24000ක් වගේ ප්‍රමාණයක් කියලා. නමුත් ඇත්තටම මේ ගණනය කිරීමේදී මම හිතනවා ගොවියාගේ ශ්‍රමය හරියට ගණනය වෙලා නැහැ කියන කාරණය. නමුත් රසායනික ක්‍රමයට සාමාන්‍ය වශයෙන් අපේ අත්දැකීම් දත්ත මත කළ විට අක්කරයකට අවම වශයෙන් රුපියල් 36000ක ප්‍රමාණයක් වැය වෙනවා. මින් රුපියල් 6000කට ආසන්න ප්‍රමාණයක් පොහොර සහ කෘෂි රසායන ඉසීමට වැය වෙන මුදල් ලෙස ගන්නට පුළුවන්. එතකොට මේ 6000 ඉතුරු වෙනවා. නමුත් කාබනික ක්‍රමයට කරන්න ගියොත් 44000ක පමණ ප්‍රමාණයක් වියදම් වෙනවා. ඒ කියන්නේ අර 60000ට අමතරව රුපියල් 14000ක ප්‍රමාණයක් පොහොර මිල සහ ඒ කියන්නේ කාබනික තියර පොහොර ආදී වලට යන මිල සහ ඒක භාවිතා කිරීමට යන වියදම් විදියට රුපියල් 14ක ප්‍රමාණයක මිනිස් ශ්‍රමයක් සහ කාරණා වලට වැය කරන්න සිද්ධ වෙනවා. මේ තත්ත්වය අපි ගණනය කරොත් වර්තමානයේ සහල් කිලෝ එකක් අපිට ලැබෙන රුපියල් 100කට වගේ ප්‍රමාණයකට ඒ හේතුව තමයි වී කිලෝ එකක් ගත්තොත් අපිට සහල් ලැබෙන්නේ ග්‍රෑම් 600ක වගේ ප්‍රමාණයක්. ඒක නිසා රුපියල් 50ට වී කිලෝ එකක් මිලදී ගත්තොත් ඒක සහල් කරන්නටම යනවා රුපියල් 75 78ට අතර ප්‍රමාණයක්. ඉතුරු රුපියල් 22 කියන කාරණේ උඩ මත තමයි වී පැකට් කරලා ගබඩා කරලා වෙළඳ පොළට එන වෙළෙන්දාගේ ලාභයක් තියාගෙන අපිට ලැබෙන්නේ. ඒ කාරණේට සමානුපාතික ගණනය කරොත් සහල් කිලෝ එකක මිල රුපියල් 150ක දක්වා ප්‍රමාණයකට ඉහළ යන්නට පුළුවන්. පාරිභෝගිකයට දැරීමට සිදුවන අමතර පිරිවැය මොකක්ද මේ අනුව බැලුවොත්? සමස්ත සමාජයේටම රුපියල් මිලියන 1,10,000ක් වසරකට වැඩිපුර වැය කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපි ගණනය කරේ 1,70,00,000ක් වැඩි ජනතාව වසරකට සාමාන්‍ය ලංකාවේ සහල් පරිභෝජන කිලෝ 100ක් විදිහට තමයි ගණනය කරන්නේ. හැම කිලෝ එකකටම රුපියල් 50ක් වැඩිපුර වැය කරන්න සිද්ධ වෙනවා. ඒතර මේක තමයි සමස්ත සමාජයට වැය කරන්න වැඩිපුර වැය කරන්න සිද්ධ වෙන ප්‍රමාණය. මේක රටේ ආර්ථිකයෙන් එළියට යන එකක් නෙමෙයි. රට ඇතුළෙම සංසරණය වීමක්. එතකොට මේ මිල වැඩිවීමට උත්තර දෙන්න වෙන්නේ රජයට මුදල් අච්චු ගහලා. ඒ කියන්නේ භාණ්ඩවල මිල ඉහළ යාමක් සිද්ධ වෙනවා. මේක රට ඇතුලේ සිද්ධ වෙන කාරණයක් උද්දමනය තියෙන. ඒක නිසා මුදල් අච්චු ගන්න සිද්ධ වෙනවා. යම් කිසි රැකියා ප්‍රමාණයක් වැඩි වෙයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. හේතුව මේ අවශ්‍ය පොහොර ප්‍රමාණය ලබා දීම සහ ආදී කාරණා උඩ සුළු ක්‍රමක්‍රමයෙන් කෘෂි කර්මාන්තයේ අදාළ රැකියා ප්‍රමාණය වැඩි වීමක් සිද්ධ වෙනවා. එළවලු මිල ගණනුත් මේ ආකාරයෙන්ම ඉහළ යාම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම වී වගාටත් වඩා එළවලු රසායනික පොහොර වලට සංවේදී බව තමයි දැන් ගොවින් කියන්නේ. එතකොට එළවලු වල ආදායම අස්වැන්න අඩුවීමක් සිද්ධ වෙන එහා සමානුපාතික මිල ගණනුත් ඉහළ යන්නට පුළුවන්. නමුත් මෙහිදී අවධානය යොමු කරු තවත් කාරණයක් තමයි දැන් මේ රසායනික පොහොර තත්ත්වයටදී වැඩිපුරම සංසරණය වෙන්නේ බෝංචි, කැරට්, බීට් වැනි අල වගේ නිෂ්පාදනය. එතකොට මෙහි අපි නොදකින තත්ත්වයක් තමයි වෙනත් අධික රසායනික භාවිතයෙන් තොර අපි මේ වෙනකොට පාවිච්චි අයින් කරපු පැරණි ආහාර වර්ග සංසරණයට එීමේ හැකියාවක් තියෙනවා. මේක ඉතාමත් හොඳ තත්ත්වයක්. හැබැයි කොච්චර ප්‍රමාණයකින් වෙයිද, කොයි මට්ටමට වෙයිද කියන එක අපිට ගණනය කරන්න බෑ. නමුත් දල වශයෙන් අපිට උපකල්පනයක් කරන්න පුළුවන් ආහාරවල විවිධත්වයේ වැඩි වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. අපි බලමු අපනයන භෝග වලට මොන වගේ බලපෑමක් වේද කියලා. මෙතන තමයි රජයට ලොකුම තවත් පීඩනයක් එන ස්ථානයක්. 2018 වාර්තා ගත්තොත් මහ බැංකු වාර්තා වලට අනුව සියලුම අපනයන භෝග, ඒ කියන්නේ තේ, රබර්, පොල් සහ වෙනත් අපනයන භෝග වලින් රජයට ආදායම ලැබිලා තියෙනවා මිලියන 3,44,000ක්. අපිට ගත්තොත් 2019 දී සහ 2020 දී ආදායම ඊට වඩා අඩු වෙන්නට ඇති කොවිඩ් තත්ත්වය මත. නමුත් දල වශයෙන් අපිට මිලියන 3,44,000කට වඩා වැඩි ආදායමක් වාර්ෂිකව ලැබීමේ
තත්ත්වයක තමයි අපි හිටියේ. ඒතර මේ අපනයන භෝගවලට රසායනික පොහොර වල බලපෑම කුමක්ද? මේ සම්බන්ධයෙන් මාගේ ඍජු අත්දැකීම් අඩුයි. නමුත් මේ අධ්‍යයන සිදු කිරීමේ ආවේදී විශේෂයෙන්ම තේ රබර් ආදී කුරුඳු කරන ව්‍යාපාරිකයන්ගෙන් අධ්‍යයනය කරනවා. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන අස්වැන්න 30% 35% අතර ප්‍රමාණයක් අඩු වෙයි කියලා. දීර්ඝකාලීන භෝගවල මේක අඩු වීමේ හැකියාව මීට වඩා අඩුයි කියලා තවත් විශේෂඥයින් පවසනවා. නමුත් අපි දල වශයෙන් අස්වැන්න 30% 35% අතර ප්‍රමාණයකින් අඩු වෙයි කියන උපකල්පනය කරා. ඒ වගේම මේ හේතු උඩම විශේෂයෙන්ම තේ වැනි දේවල් රසායනික පොහොර භාවිතය නැවතුවා කියන්නේ අනිවාර්යයෙන්ම එහි වෙනත් ගුණාත්මක වටිනාකමක් ලැබෙනවා. ඒ අනුව නමුත් රබර් වගේ දේවල් වලට ඒ සා මිල වැඩි වීමක් අපිට බලාපොරොත්තු වෙන්නට බෑ. කුරුඳු වලට අනිවාර්යෙන් පුළුවන්. 100ට 5 10 අතර මිල වැඩි වීමක් බලාපොරොත්තු වෙනවා. මොකද මේක කෙලින්ම කාබනික කියන තත්ත්වයට අපිට තාම සහතික කරන කිරීමක් වගේ කිසිම දෙයක් නැති නිසා ඒක දල මිල වැඩි වීමක් පමණයි බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒතකොට සමස්ත බලපෑම ලෙස 125ක පමණ අපනයන ආදායම අඩුවීමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒක ඉලක්කම් වශයෙන් ගත්තොත් මිලියන 86000ක්. එතකොට මේ අනිකුත් භෝග වලට භාවිත කරන පොහොර ඉතිරි මිලියන 20000ක් පමණ වෙනවා. එතකොට මේ රටට සමස්තයක් වශයෙන් ගත් කල රුපියල් මිලියන 66000කට ආසන්න ප්‍රමාණයක අපනයන ආදායම් අඩුවීමක් රජයට සැලසුම් කරන්න බලාපොරොත්තු වෙන්න සිද්ධ වෙනවා. මේ තත්ත්වය මම හිතනවා අවම වශයෙන් අවුරුදු 4ක් 5ක් අතර කාලයක් පවතින්න ඉඩ තියෙනවා. ඒකම පස දියුණු වීම මේ කාරණේ දිගටම පවත්වාගෙන ගියොත් පස දියුණු වීම සහ පොහොර වර්ගවල ගුණාත්මක භාවය ඒ වගේම පාරිසරික තත්ත්වයේ දියුණු වීම මත මේ අස්වැන්න අඩුවීම අස්වැන්න නැවත ස්වල්ප වශයෙන් වර්ධනය වෙලා පෙර පැවති තත්ත්වයටම පත් වෙන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ සියලුම අපනයන භෝග බහුවාර්ෂික භෝග නිසා. එතකොට අස්වැන්න අඩුවීමක්. ඒ කියන්නේ අපි 2018 අපිට යම්කිසි අස්වැන්න කිලෝ මිලියන අපි උදාහරණයකට ගත්තොත් යම්කිසි භෝගෙන් කිලෝ මිලියනයක් ලැබුණා කියලා වසර 4ක් 5ක් ඇතුළත නැවතත් ඒ කිලෝ මිලියනම ලබා ගැනීම හැකියාවක් අපිට තියෙනවා. ඒක නමුත් ඒ අතරම ඒ වන විට රටේ කාබනික තත්ත්වය අපිට සම්පූර්ණ කාබනික කියන සහතිකරණයට යන්න පුළුවන්. ඒ වන විට අවම වශයෙන් 125ක මිල වැඩිවීමක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ කියන්නේ තව අවුරුදු 5කින් දැන් අපිට ලැබෙන අපනයන ආදායමට වඩා මිලියන 86000කට ආසන්න ප්‍රමාණයක් වැඩි ආදායම් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ කරුණු කාරණා සම්පූර්ණයෙන් සලකලා බැලුවොත් මොන වගේ කෙටි කාලින බලපෑමක් අපිට තියෙයිද? අභ්‍යන්තර ආර්ථිකයේ භාණ්ඩ මිල 125 30ත් සමට 140ක් පමණ ප්‍රමාණයකින් ඉහළ යන්නට පුළුවන්. ඒ කියන්නේ මුළු සමාජ වියදම මිලියන 220000කින් වසරකට සමාජයට දැන් වැය කරට වැඩිය මිලියන 220000ක් වැඩිපුර වියදම් කරන්න සිද්ධ වෙනවා. මේක දල වශයෙන් පවුලකට අපි 4 දෙනෙක් ඉන්න පවුලකට ආසන්න කරලා ගත්තොත් පවුලක මාසික වියදම රුපියල් 3100කින් පමණ ඉහළ යනවා. ඒ වගේම ගොවීන්ගේ ආදායම් ඉහළ යාමක් සිද්ධ වෙනවා. අස්වැන්න අඩුවීම් සිද්ධ වුණත් ඒ හා සමානුපාතික මිල සැසඳෙනවා. ඒ අනුව ගොවි ආදායම් ඉහළ යාමේ ප්‍රවණතාවයක් වැඩි හරියක් මුදල් ගොවීන් අතර සංසරණය. ඒක නිසා ගොවීන්ගේ ආදායම් ඉහළ යාමේ ප්‍රවණතාවයක් දකින්නට පුළුවන් කෙටි කාලින වශයෙන්. විශාල වැඩිවීමක් නොවේ මේ ගොවි ආදායම ඉහළ යාම. නමුත් යම් තරමක වැඩිවීමක්. සමස්ත රාජ්‍ය ආර්ථික රටේ ආර්ථිකය ගත්තොත් පොහොර නතර කිරීම නිසා මිලියන 34000ක් අපි අයවෙන් වෙන් කළ ප්‍රමාණය මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්. මොකද පෞද්ගලික වශයෙන් පොහොර ආනයනය කරනවා. එතකොට මිලියන 34000ක් ඊට වඩා වැඩි ප්‍රමාණයක් ඉතුරු වෙන්න පුළුවන්. අපනයන ආදායම අහිවීම මිලියන 86000ක්. සමස්ත බලපෑම රාජ්‍ය ආර්ථිකයට එනම් වාර්ෂිකව මිලියන 52000ක්. වසර 4ක් වගේ කාලයක් යන තෙක් මේක ටික ටික අඩු වෙයි. නමුත් මේක අපිට සැලසුම් කරන්න බලාපොරොත්තු වෙන්න වෙනවා. එතකොට මේක කොහොමද බලපාන්නේ? විශේෂයෙන්ම වතු කර අංශයේ රැකියාවල් අඩු වෙයිද කියන ප්‍රශ්නයට බොහොම විචක්ෂණශීලීව මුහුණ දෙන්නට සිද්ධ වෙයි. අපි දීර්ඝකාලීන බලපෑම බැලුවොත් අපි හැමෝම දන්න මේක බොහොම හොඳ තත්ත්වයක තියෙන්නේ කියලා ඕනෑම රටක් එහෙම නැත්නම් ආර්ථික විශේෂඥයින් හෝ ආර්ථික නොවන පාරිසරික විශේෂඥයින් පිළිගන්න කාරණේ. අනිවාර්යයෙන්ම ග්‍රාමීය රැකියාව අවස්ථා වැඩි වෙනවා. මොකද අපි මේ මිලියන 34000ක් වැය කරලා ගෙන්නන පොර දේශීය වශයෙන් නිෂ්පාදනය කරලා දේශීය වශයෙන් බෙදා හැරලා ඒ වගේම භාවිතා කිරීමටත් වැඩි ශ්‍රමික තත්ත්වයක් අවශ්‍ය වෙනවා.
අපි ගණනය කරලා තියෙන විදිහට සෑම වග අක්කර 35කටම වගා කරන අක්කර 35කටම එක ස්ථිර රැකියා අවස්ථාවක් බිහි වෙන්න අවස්ථාව තියෙන යනුව අපේ සමස්ත වගා භූ ප්‍රමාණයත් එක්ක සංසන්දනය කළ බලමු ස්ථිර රැකියා ලක්ෂයක් විතර වසර 5ක් ඇතුළත බිහි වෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ ආදායමත් සාමාන්‍යයෙන් යම් කිසි වෙනත් ආකාරයේ රැකියාවලට වඩා වැඩි රුපියල් 40000ක පමණ මේ කියන ස්ථිර රැකියා අවස්ථාවක් ලබා ගන්න කෙනෙකුට මාසයකට උපයීමේ හැකියාව තියෙන මේක හොඳ රැකියා මට්ටමක්. මිල වැඩි වීම නිසා ඇති වෙන තත්ත්ව උද්දමන බලපෑම සමාජ යාන්ත්‍රණය මගින් සමබර කරනවා. මොකද මේක රට ඇතුලේ ආර්ථික ක්‍රියාදාමයේ වැඩිවීමක්. ඒක නිසා මුදල් රටේ ජනතාව බහුතරයක් අතරේ බෙදලා යන තත්ත්වයක් උඩ මේ තත්ත්වය තියෙන. ඒක නිසා ඒක දැඩි බලපෑමක් නැතුව සමබර කරගන්න වසර 4ක 5ක වගේ කාලයක් ඇතුළත පුළුවන්කම තියෙනවා. මූලික වශයෙන් නම් මේකේ ලොකු ගැටලුවක් ඇති වෙයි. විශේෂයෙන්ම රජයට එහෙම දැඩි බලපෑම් එල්ල වෙන්න පුළුවන්. සාමාන්‍ය මාසික රුපියල් 3100ක මිල් වැඩිවීමක් කියන්නේ පවුල සමෘද්ධි වැනි සහනදාර ලබන පවුල් වලට අසීරු තත්ත්වයක්. නමුත් ඊළඟට අපි බැලුවොත් ජාතික ආර්ථිකයට මොන වගේ බලපෑමක් දෙන වසර 3-4කට විතර පස්සේ පොහොර ආනයන නතර කිරීමෙන් මිලියන 34000ක මුදල් ඉතිරියක් ලැබෙනවා. මේක ජාතික ආර්ථික ඇතුළත සංසරණය වෙන්නේ. ඒ වගේම කාබනික ආහාර දැන් මෙතනින් ඔබට වසර 4කින් ඔබකට අපි අපනයනය කරන්නේ කාබනික තත්ත්වයේ ආහාර. මේකට අන්තර්ජාතික වෙළඳපොළ ඉතාමත්ම විශේෂ මිලක් ලැබෙනවා. ඒක නිසා අම වශයෙන් රුපියල් දැන් ලැබෙනට වඩා මිලියන 80000ක ආදායමක් අපිට නම් කලින් සඳහන් කරේ මිලියන 86000ක් කියලා. නමුත් අවු මට්ටමින් බැලුවත් අපිට මිලියන 80000ක අමතර ආදායමක් ලැබෙනවා. මේ තත්ත්වය යටතේ වාර්ෂිකව මිලියන 114000ක ධන ආයෝජනයක් අපේ ආර්ථිකයට ලැබෙනවා. මේ කරුණු සලකලා බලපුවහම අපිට දකින්න පුළුවන් මේ තීරණය සමස්තයක් වශයෙන් හොඳයි. හැබැයි ක්‍රියාත්මක කිරීමේ කාලරාමු ක්‍රමවේද තමයි බලපාන්නේ. හුඟක් අය කියන මේක කොටස් වශයෙන් ටිකෙන් ටික පියවරෙන් පියවර කරා නම් හොඳයි කියලා. ඒ කාරණේ ගැන තර්ක කරන්න මේ අවස්ථාවේදී මම යන්නේ නැහැ. ඒක අපි තීරණ ගන්නන් සහ ක්‍රියාවලියට සම්බන්ධ අයට තර්ක විතර්ක කරලා තේරුම් ගන්න මම ඉතිරි කරනවා. නමුත් අපි ආපසු හැරිලා බැලුවොත් ලංකාවේ හොඳම අවස්ථා දෙකක් තියෙනවා. අපි ක්‍රමක්‍රමයෙන් සැලසුම් කරලා ඉදිරියට යන්න ගත්ත ප්‍රධාන සැලසුම් කරන දෙකක්. එකක් තමයි මහා කොළඹ ආර්ථික ක්‍රමයේ යටතේ රටේ සංවර්ධන ක්‍රමවේදයේ සැලසුම් කරා එසවු මහා මාර්ග මන්තිරු අලුත් බලශක්ති උත්පාදන ක්‍රමවේද සහ දුම්රිය මාර්ග ආදී සියල්ලක් ඇතුළුව. නමුත් කිසිම අවස්ථාවක ක්‍රියාත්මක වුණේ නැහැ. යම් යම් අවස්ථාවල පැමිණි රජයන් දැඩි තීරණ අරගෙන හදිස්සියේ ක්‍රියාත්මක කරන අවස්ථා හැරෙනකොට අර ක්‍රමක්‍රමයෙන් යන සැලැස්ම ක්‍රියාත්මක කරගන්න කිසිම අවස්ථාවක අපිට අවස්ථාවක් ලැබුණේ නැහැ. දෙවැනි කාරණේ තමයි මහවැලි ව්‍යාපාරය 1970 වසර 30 හෝ ඊටත් කලින් 65 ඉඳ සිටම වසර 30ක සැලැස්මක් යටතේ ක්‍රියාත්මක වන්න ගත්තේ 1970 පොල්ගොල්ලෙන් ආරම්භ කරලා ක්‍රමක්‍රමයෙන් යන හිටපෙකත් ශීඝ්‍රව කඩිනම් කොට වසර 6ක් ඒ සම්බන්ධයෙන් පරිසරවේදීන් ඇතුළු අයගේ වෙනම තර්කයක් තියෙන එක කොච්චර දුරට පාරිසරික හානියගේ සම්බන්ධයෙන් සිදු වෙනවද කියලා. නමුත් සමස්ත ව්‍යාපෘතියක් වශයෙන් කඩිනම් කොට දැඩි තීරණ අරගෙන ක්‍රියාත්මක නොකළා නම් මහවැලියත් මේ වන විට ක්‍රියාත්මක නොවෙන්න ඉඩ තිබුණා. ඉතින් මේ කාරණා අනුව ලංකාවේ යම්කිසි දේවල් ඒ කියන්නේ දැඩි වෙනස්කම් කිරීමට ලැබිතු දේවල් ක්‍රමක්‍රමයෙන් සැලසුම් සහගතව ක්‍රියාත්මක කිරීමේ හැකියාව. එහෙම නැත්නම් මේ සම්බන්ධයෙන් කළමනාකරන හැකියාවක් අපිට තියෙනවද? සහ ඊටත් වැඩිය මම දකින්න විශේෂයෙන්ම ක්‍රමක්‍රමයෙන් සංවර්ධන ක්‍රියාවලියක් කරා අපේ වගේ රටවල් යන්න හදද්දී ඒකට අකමැති කොටස් සිටිනවා. ඔවුන් ඒ ක්‍රමවේද ආපස්සට අදින්නට දරන කරන ක්‍රමවේද ඊට වඩා බලවත් වෙනවා. ඒ නිසා ඒ ක්‍රියාවලිය අපිට අත් කරගන්නට බැරි තත්ත්වයක් තමයි මම ගේ පෞද්ගලික වශයෙන් මම දැකලා තියෙන්නේ. නමුත් ඒ කාරණේ මම විවාදයට විවෘත කරලා තබනවා. අපිට තියෙන දීර්ඝකාලීන වාසිය අවාසි බැලුවොත් බිලියන 250ක ඒ කියන්නේ වසරකට බිලියන 50000ක මිලියන 50000ක පමණ ආර්ථික ලාභයක් මූලිකව අපිට සිද්ධ වෙනවා. ඒක වසර 5ක වගේ කාලයක් පැවතුණු බිලියන 250ක ආයෝජනයක් අපිට සිද්ධ කරන්න සිද්ධ වෙනවා. නමුත් ඉන්පසු වාර්ෂිකව බිලියන 114ක ආදායමක්. මේ කීප ආයෝජනය වසර 2කට වඩා අඩු කාලයක් ඇතුළත ඊළඟට 6 වෙනි සහ 5 වෙනි 6 වෙනි අවුරුදු වල මේක ආවරණය කරගන්නට අපිට පුළුවන්. ඒ වගේ මේ ක්‍රමයේ තියෙන වාසිය තමයි කාබනික පොහොර
සහ නිෂ්පාදන ක්‍රියාවලිය කෙලින්ම ඍජුව ග්‍රාමීය ආර්ථිකයට ගලා යන ක්‍රමවේදයක් අපිට සලස්වන්නට පුළුවන්. මොකද රසායනික පොහොර වගේ දැඩි සුවිශාල කර්මාන්ත ශාලාවලට නතු වෙලා නිෂ්පාදනය කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා හරියට ක්‍රියාත්මක කළොත් 70%ක් පමණ මේ ලැබෙන වාසිය බිලියන 114ක වාසිය ග්‍රාමීය ආර්ථිකයට ගලා යන්නට සලස්වන්නට පුළුවන්. මම දකින සුවිශේෂිතම වාසිය තමයි පාරිසරික ස්වභාවික සම්පත් විශේෂයෙන්ම ජල පද්ධතියේ ප්‍රතිස්ථාපනය වීම අපිට මම මෙහිදී ඊළඟ කාරණය සමස්ත සෞඛ්‍ය තත්ත්වයේ දියුණුව තුළ ලැබෙන ප්‍රතිලාභය. කියන්නේ මුළු සමාජයේම මේ රසායනික ආහාර ද්‍රව්‍ය භාවිත කිරීම නිසා දැඩි يعني බෝ නොවන රෝග තත්ත්ව විශාල වශයෙන් ප්‍රචලිත වෙනවා. මේක බොහෝ දුරට සෑහෙන දුර 30ක් 40ක් පාලනය විය හැකි. මොකද ආහාර පමණක් නෙවෙයි අපේ ජීවන රටාවත් මේකට බලපාන. නමුත් මම මෙතන ගණනය කරලා නැහැ. මට සතු ඉලක්කම් නැහැ. විශේෂයෙන්ම වකුගඩු රෝගයේ නිසා ඇති වෙලා තියෙන තත්ත්වයන් ඒ තුළ රටට වෙන මුදල් අහිමිය වගේම අපේ මනුෂ්‍ය සම්පතට සිදුවන හානිය ගණනය කරලා නැහැ. මේ සියල්ලම බොහෝ දුරට දියුණු වෙන්නට පුළුවන් මේ තත්ත්වයේ යටතේ කියන සුවිශාල වාසියක් තියෙන. ඒ වගේම ස්වභාවික සංචාරක කර්මාන්ත තුළ ලංකාවට සුවිශේෂී ස්ථානයක් හිමි වේවි. ඒ තුලින් විශාල ආදායමක් රටට ලබා ගන්න පුළුවන් වෙයි. මේ කොවිඩ් තත්ත්වය මගහැරී සාමාන්‍ය සංචාරන පද්ධතීන් ක්‍රියාත්මක වෙන්නට ගත්තාම ඒ වගේම හරිත රටක් විදිහට විශේෂයෙන්ම ලෝකයේ මේ වන විට දේශගුණ විපර්යාස ගැන සාකච්ඡා වෙනවා. අපිට විශේෂයෙන් ඉහළ ස්ථානයක ඉන්න පුළුවන් මේ හරිතාගාර වායුව මේ චිනාවෙන් කිරීමට ඉතාමත් හොඳ ප්‍රතිපත්ති ගත්ත රටක් විදිහට. මේව වාසි ළඟා කර ගැනීමට මොන කාරණා සිද්ධ විය යුතුද? අපි දන්නවා අපිට යම්කිසි කරුණු කාරණා කීපයක් ළඟා කර ගන්නට සුවිශාල කැපකිරීම ප්‍රමාණයක් සහ අපේ මූලධර්ම හරියට තියෙන්නට ඕනේ. බොහෝ වෙලාවට ලංකාවට සිද්ධ වුණේ හුඟක් හොඳ ප්‍රතිපත්ති අපි අරගෙන ඉන්නේ. නමුත් ඒවා ක්‍රියාත්මක කිරීමට යද්දී කෙටි කාලින ලාභ සහ පෞද්ගලික වාසි බලාපොරොත්තුෙන් ක්‍රියාත්මක වීම නිසා මේ සම්පූර්ණ වාසිය රටට ළඟා කරගන්නට බැරි කාරණේ. මෙම රසායනික පොහොර ආනයනය සීමා කිරීමට ගත්ත ප්‍රතිපත්තිය කොච්චර ස්ථිරසාර වේද කියන ගැටලුවක් ව්‍යාපාරිකයින් සහ සාමාන්‍ය ප්‍රජාව අතර තියෙන. මේක නැවත රටට සල්ලි ලැබිච්ච ගමන් ආපහු මේ තීරණය අනිත් පැත්ත හැරෙයිද? එහෙම නැත්නම් පොහොර සමාගම් වල බලපෑම නිසා මේ තීරණය අනිත් පැත්ත හැරෙයිද මේ කියන සැකය තියෙනවා. එතකොට මේ කියන විශ්වාසය මුලින්ම ඇති කළ ගත යුතුයි. මේක තමයි මම හිතන්නේ නායකත්වමය තත්ත්වයේ බලපාන කාරණේ. මේ උදාහරණ වශයෙන් ගත්තොත් අපි දැක පොලිතීන් එකරයකින් අවසන් කරන්න තීරණය කර ඇස්බෙස්ටොස් තහනමත් මේ වගේම තත්ත්වයකට මුහුණ දුන්නා. පිටදින් ආපු පීඩනයත් එක්ක මේ තීරණ අනිත් පැත්ත හරවගත්තා. එතකොට මේ වගේ දිගු කාලීන වාසි ළඟා කර ගැනීමට නම් මූලික තීන්දුව තීරණ සම්බන්ධයෙන් සුවිශාල විශ්වාසයක් ජනතාවට තිබිය යුතුයි. විශේෂයෙන්ම ව්‍යාපාරික ප්‍රජාවට. වසර 5ක අසීරු කාලයක් ඒ කියන්නේ ආහාර මිල වැඩි වෙනවා, අස්වැන්න අඩු වීම නිසා ආහාර හිඟතාවයක් වගේ දේවල් මුලින්ම වෙළඳ පොලේ දකින්න පුළුවන් වෙයි. මේකට මුහුණ දෙන්න අවශ්‍ය බුද්ධි මට්ටම ජනතාවට සහ රජයට තියනවාද? මේ කාලේ ගමන් කරගෙන යන්නට පුළුවන් වෙයිද? ඡන්ද වලින් මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියන කාරණය විශේෂයෙන් මේ කොවිඩ් වසංගතයත් එක්ක ජනතාව දැඩි මධ්‍යම සහ අඩු ආදායම් ලාභී ජනතාව දැඩි අසීරුතාවයකට පත් වෙලා තිනවා. ඉතින් මේක දරා ගන්නට අවශ්‍ය හැකියාව අපේ රටේ තියෙනවා කියන කාරණේ ගැන විශේෂයෙන්ම සලකලා හොයලා බලන්න වෙනවා. මගේ මතය නම් අපි මීට වැඩි අසීරු කාලයක් යුද්ධමය වාතාවරණයේ තියෙන කාලේදී ජනතාව විඳ දරා ගත්තා. ඒක නිසා තීන්දුව තීරණ ගැනීම හරිනම් ඒ ක්‍රියාත්මක කිරීම ක්‍රමවේද පැහැදිලි සහ විනිවිද නම් මේ දරා ගැනීම හැකියාව ජනතාවට ගන්න පුළුවන්. ඔවුන් ඒකට සූදානම් බවකුත් කියන්නට පුළුවන්. අනිත් එක පොහොර ආනයනය. මේක ඉතාමත්ම සීමාකාරී මට්ටමකින් විශේෂ අධ්‍යයනකින් යුතුව කළ යුතුයි. මේ ගැන විවිධ විශේෂඥයින් දැඩි මතවාද පළ කරලා තියෙන මේකේ තියෙන භයංකර තත්ත්වයේ සම්බන්ධයෙන්ුත් ඇත්ත වශයෙන්ම කම්පෝස්ට් ලංකාවට ගෙන්වීමේ කිසිම අවශ්‍යතාවයක් මම නම් දකින්නේ නැහැ. කම්පෝස්ට් කියන්නේ පොහොරක් නොවේයි. ඒක නිසා ඝන පොහොර ආනයනය කිරීමේ කිසිම අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. ඝන පොහොර අවශ්‍ය වෙන්නේ පසේ තත්ත්වය දියුණු කරන්න. එතකොට පසේ තත්ත්වය දියුණු කරන්නට නම් මේක කාලාන්තරයක් තිස්සේ සිදු වෙන දෙයක්. එතකොට හදිසියේ කම්පෝස්ට් ආනයනය කරලා මේ ප්‍රශ්නෙට විසඳුමක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා කළ යුතු දේ දියර පොහොර විශේෂයෙන්ම බැක්ටීරියා ක්‍රියාත්මක ජීව පොහොර යම්කිසි දියර පොහොර යම්කිසි කාලයකට ආනයනය කරන්නට අවසර දුන්නට කමක් නැහැ. නමුත් පැහැදිලි සැලැස්මක් තියෙන්නට ඕනේ අවුරුදු 2ක්
හෝ 3ක් උපරිම 3ක කාලයක් ඇතුළත ඒ මානයන් ඉතාමත්ම සීමාකාරී මට්ටමකට පත් කරලා අවදේශීය අවශ්‍යතාවෙන් 95%කට වඩා දේශීය කර්මාන්තකරුවන් හරහා නිෂ්පාදනය කරන විශේෂයෙන්ම මේ ජෛවික විශාල රසායනික කර්මාන්තශාලා හෝ එහෙම නැත්නම් අධිතාක්ෂණික ඩිජිටල් ක්‍රමවේද වගේ නෙමෙයි මේ ජෛවී තාක්ෂණය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව බොහොම ඉදිරියෙන් සිටින්නේ. අපේ පර්යේෂණාගාර සහ අපේ පර්යේෂකයින් මේ සම්බන්ධයෙන් බොහොමත් මිහිල මට්ටමේ ලෝකයේ විවිධ පර්යේෂණ ආයතනවල වැඩ කරනවා. ඒක නිසා එහි උපරිමම සේවය අපිට ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම අනිත් ප්‍රධාන කාරණය තමයි මේ තීන්දුව తీරන ගැනීමේ විශේෂයෙන්ම වාසිය තියෙන්නේ කාබනික පොහොර නිෂ්පාදනය සහ බෙදා හැරීමේ ක්‍රියාවලිය 70%කට මුළු අවශ්‍යයන් 70%කට වැඩිය කුඩා හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් අතරට පත් කළ යුතුයි. ආයතන කිහිපයක පරිපාලනයට මේක නතු වුණොත් නැවතත් ආදායම් බෙදී යාමේ විෂමතාවයක් ඇති වෙනවා. එතකොට මුළු වාසිය රටට ලැබෙන්නේ නැහැ. ඒක නිසා 70%කට වඩා විශේෂයෙන්ම ගොවි සමූපකාර හරහා කුඩා හා මධ්‍ය කර්මාන්තකරුවන් අතර බෙදී යන තත්ත්වයකට පත් කළොත් රටට සුවිශේෂී වාසි ළඟා කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මම කලින් සඳහන් කර කාරණය 95%කට වඩා දේශීය නිෂ්පාදනය කරන තත්ත්වයට එන්න නම් ඉතාමත්ම ශක්තිමත් පර්යේෂණ යන්ත්‍රණයක් ක්‍රියාත්මක විය යුතුයි. ඒ කියන්නේ බීජ වර්ග, පොදියර පොහොර සහ අනිකුත් තත්ත්වයන් වලට මුහුණ දෙය හැකි ආකාරයේ ගොවි කෘෂි කාර්මික ක්‍රමවේද ආදී සම්බන්ධයෙන් හොඳ පර්යේෂණ යන්ත්‍රණයක් ක්‍රියාත්මක විය යුතුයි. මේකටත් දැනටමත් අපේ විශ්වවිද්‍යාල සහ රාජ්‍ය පර්යේෂණ අංශ ඉතාමත් හොඳ මට්ටමක තියෙනවා. මම හිතන්නේ පෞද්ගලික අංශයත් මේකට ඍජුවම දායක විය යුතුයි. මම මේ සඳහන් කළ කාරණා වලට මුහුණ දෙන්න අපිට පුළුවන්ද මේක ළඟා කරගත හැකිද කියන ප්‍රශ්නය තමයි දැන් තියෙන්නේ. මේ කාරණේ සම්බන්ධයෙන් කඳුරු දෙකකින් ඉඳන් වාදය කිරීමත් වැදගත්. මොකද එතකොට යම්කිසි තුලනාත්මක තත්වයකට අපිට එන්න පුළුවන්. නමුත් වාද කර කර හිටියටම වැඩක් නැහැ. ක්‍රියාත්මක විය යුතුයි. මම හිතනවා යම්කිසි තීරණයක් අරගෙන තියෙනවා. එතකොට මේකෙන් උපරිම ප්‍රයෝජන ගන්නට විශේෂයෙන් මේ සම්බන්ධයෙන් දැඩි විශ්වාසයක් කාබනික සහ පාරිසරික ගොවිතැන ගැන විශ්වාසය ලැබූ කණ්ඩායමට තියෙන්නේ තර්ක විතර්ක කරගෙන ඉන්නවට වැඩිය බිම් මට්ටමට බැහැලා මේ සම්බන්ධයෙන් පරිශීලනය කරලා වහාම මේ අවස්ථාවේ ගොවි ජනතාව මුහුණ දීලා ඉන්න කෙටි කාලින ගැටලුවට කොහොමද මුහුණ දෙන්නේ? ඒ වගේම රජයේ යම්කිසි තීරණ ගත යුතුයි. දැඩි අපහසුතාවයට පත් වෙලා ඉන්න සමාජ කොටස් වලට කොහොමද ආරක්ෂණ ක්‍රමවේද මේ අවස්ථාවේදී වසරක් දෙකක් යන තෙක් අනුගමනය කරන්නේ? ඒ වගේම මේ නිෂ්පාදන ක්‍රියාවලිය කුඩා හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් අතට ගෙනියන්නේ කොහොමද කියන කාරණේට හොඳ ඍජු තීරණ අරගෙන රජය ක්‍රියාත්මක විය යුතුයි. ඒක නිසා මම මේක සංවාදයට විවෘත කරලා මගේ අදහස් දැක්වීමක් කරේ. මේ කරුණු කාරණා පදනම් කරගෙන ඉදිරියට ගියොත් මේ තත්ත්වයෙන් උපරිමම ප්‍රයෝජන සුවිශේෂී මේ තීරණය මම හිතන්නේ රටේ අපි දැක්ක ත්‍රස්තවාදී තත්ත්වයට මුහුණ දෙන්න ඍජු තීරණ අරගෙන සීලුම් දෙන එක්කසු වී ඉදිරියට යන ක්‍රමවේදයක් ඒ හා සමානම අපහසු තීරණයක් ලෝකයේ සුවිශාල බලවත් මොන්සැන්ටෝස් වැනි කාර්මික රසායනික නිෂ්පාදන ආයතන අතිසුවිශාල ජන ධන ආයෝජනය කරලා මේ තීරණ අනිත් පැත්ත හරවන්න උත්සාහ කරන්න පුළුවන්. නමුත් මේ තීරණයක් ගත්තොත් සමස්ත මනුෂ්‍ය සමාජයටම හොඳ යහපතක් වෙන තීරණයක් විදිහට සහ ශ්‍රී ලංකාවට අන්තර්ජාතික වශයෙන් ආදර්ශයක් දෙන්න පුළුවන් තත්යකට එන්න පුළුවන් අවස්ථාවක් විදිහට තමයි මම මේක දකින්නේ. ස්තුතියි.